අයිබෝවන් සුබ දවසක් හැමෝටම Mr. Tailor channel එකට අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අය බලමු කලිසමකට fly shipper එකක් කොහොමද අල්ලන්නේ කියලා. ගොඩක් දෙනෙක්ට මේ ගැන ප්‍රශ්න තියෙනවා. අපි බලමු පහසුවෙන්ම මේක මසානිම කරගන්න ආකාරය. මේකට මුලින්ම අඟල් 4ක් පළල අඟල් 7ක් දිග රෙදි කොටසක් අවශ්‍යයි. මේ වගේ වක්‍ර කරගන්න ඕනේ. තව රෙදි කොටසක් අවශ්‍යයි. මේක අඟල් උඩින් අඟල් 3ක් පළලයි යටින් අඟල් 2ක් පළලයි දිග අඟල් 7යි. මේ ආකාරයට ඒකත් මේ රෙදි කොටස් දෙකටම පේපර් ස්ටිප් අලවලා මේ ආකාරයට මැදින් නවා ගන්න ඕනේ. ඊට පස්සේ මේ ආකාරයට අපි මසා ගමු. එක රෙදි කොටසක් අනිත් රෙදි කොටසත් මේ වක්‍ර කර ඇති ආකාරයට මසා ගන්න ඕනේ. මම අද මසන්නේ අඟල් 6ක ෂිප් එකක්. මේ තින් වගේ කලිසමේ පළු දෙක මුලින්ම එක රෙදි පළුවක් හොඳ පිට හරව ගන්න. ඊට පස්සේ මේ ආකාරයට තබා අඟල් කාලකට වගේ මසාගෙන යන්න ඕනේ. ඊට පස්සේ රෙදි කොටස අනිත් පැත්ත හරවලා කොනෙන්ම මහගෙන යන්න. මේ ආකාරයට කොනෙන්ම මහගෙන යමු. ඊට පස්සේ අපි ෂිපර් එක අරගෙන හොඳ පිට ඇතුල් පැත්තට වෙන්න තියලා හොඳ පිට තියෙන ඇතුල් පැත්තට වෙන්න මෙන්න මේ පැත්තෙන් මහගෙන යන්න ඕනේ. ඊට පස්සේ අනිත් රෙදි කොටස අරගෙන මේ ආකාරයෙන් තියලා මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට ඔයාලට මහගෙන යන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මේ ආකාරයට පොඩි මාක් එකක් දාගමු. අපි අනිත් කලිසම් පළුවත් අල්ලගන්න මේ ආකාරයට ෂිප් එක ලයින් පොඩි මාක් එකක් දාගන්න. ඊට පස්සේ අනිත් පළුව අරගෙන අඟල් කාලක් වෙන්න ඇතුළට නවන්න. අඟල් කාලක් වගේ ඇතුළට වෙන්න නවලා අපි අර මාක් එක දාගත්ත තැනින් තියලා කොනින්ම මහගෙන ඉන්නයි තියෙන්නේ. දැන් අපිට තියෙන්නේ අපේ මේ ෆ්‍රන්ට් රයිස් එක මහගන්න. මේ ආකාරයට අපි ෂිප් එක අල්ලපු තැනින් තියලා අඟල් කාලක් වගේ වෙන්න තියලා මේ ආකාරයට ෆ්‍රන්ට් එක මහගෙන යමු. මේ බලන්න මේ ක්‍රමය හරිම පහසුයි. ඔයාලට පිළිවෙලකට මේ ක්‍රමෙන් ඉක්මනටම මහ ගන්න පුළුවන්. අපිට තියෙන දැන් මේ ෆ්ලයි එකේ හැටය මහ ගන්න. ඊට කලින් ඔයාලා අනිත් පැත්ත හරවලා අපි අර දෙවෙනියට මසාගත් රෙදි කොටස තියෙනවානේ. මේ ආකාරයට නවා ගන්න ඕනේ. මොකද ඒක අපි ෆ්ලයි එක මහද්දි අපේ උඩ කොටස ඒකට අහු වෙන්න හොඳ නැහැ. එතකොට අපිට ෂිප් එක අරින්න බැරි වෙනවා. යට කොටස විතරයි ඒ හින්දා අහු වෙන්න ඕනේ. ඒ ආකාරයට ෆ්ලයි එක මහගමු. ඔයාලා ආයුධනික කෙනෙක් නම් මේ වගේ කාඩ්බෝඩ් කෑල්ලක් තියලා ඔයාලට මහගෙන යන්න පුළුවන්. එතකොට ඔයාලට වරදින්නේ නැහැ. මේ ආකාරයට තියලා මේ කාඩ්බෝඩ් කොටස උපයෝගී කරගෙන කොනේම මහගෙන එන්න. මේ බලන්න ඉතාමත් පිළිවෙලට අපේ කලිසමේ ෆ්‍රන්ට් ෂිප් එක ඇල්ලිලා තියෙනවා. ෆ්ලයි කොටසත් ඉතාමත් නීට් එකටම තියෙනවා. ඉතින් ඔයාලා මේකම යොදා ගන්න. ඉතින් තවත් මෙයාගේ ලස්සන වැදගත් වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරන්න, like කරන්න, මේ වීඩියෝ එක වැදගත් කියලා හිතන කෙනෙක්ට share කරන්න. තවත් මෙයාගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. තේරුවන් සරණයි.